මෙහෙම නැතුව ලේසියම ෂූ එකක් තෝරගන්න ටිප්ස් පහක් මෙන්න. බැඩ්මින්ටන් ෂූස් ටයිප් හතරක් තියෙනවා. Cushioning, light weight, stability and all round විදියට. ඔයාගේ ප්ලේයින් ස්ටයිල් එකත් එක්ක ඔයාට හරියන ෂූ එකක් තෝරගන්න පුළුවන්. හැබැයි ඔයාට ඒක ගැන අයිඩියා එකක් නැත්තම් ඔයාට මේ වගේ all round shoe එකට යන්න පුළුවන්. ෂූ එකක් try on කරන්න දවසේ හොඳම වෙලාව තමයි හවස. ෂූ එකක හරි සයිස් එක බලද්දී ඔයාගේ ෆුට් එකේ සයිස් එක සෙන්ටිමීටර්ස් වලින් මෙෂර් කරන එක තමයි හරිම විදිය. ෂූ එකක් වෙයා කරාට පස්සේ නෝමලි ෆින්ගර් ස්පේස් එකක් නැත්තම් සෙන්ටිමීටර් එකක් 1.5ක් තියලා ගන්න එක තමයි අයිඩියල්. හැබැයි කොහොම වුණත් ෂූස් දෙකම දාලා ඇවිදලා බලලා ගන්න එක තමයි හොඳම දේ. ඔයා ඉන්ජරිස් වලින් රිකවර් වෙන කෙනෙක් නම් මැක්සිමම් කුෂනින් එකක්, ඇන්කල් සපෝට් එකක්, ඒ වගේම ස්ටැබිලිටි තියෙන ෂූ එකක් ගන්න එක තමයි හොඳම දේ. හැබැයි ඔයාගේ කකුල පළල් නම් වයිඩ් ෂූ එකකට යන එක තමයි හොඳම දේ. ෂූ එකක් තෝරගද්දි තව ප්‍රශ්න තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න.